Hart TV YouTube නාලිකාවට ඔබව සාදරයෙන් පිළිගන්නවා. කවුරුත් කන්න කැමති කොස් වලින් රසම රස කොත්තුවක් හදාගන්න ආකාරය අද අපි බලමු. වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලාත් මතක් කරනවා. අපි දැන් වැඩේට බහිමු. ඇට ඉරි පොතු සුද්ධ කරගෙන සිහින්ව කපාගත්ත කොස් ග්‍රෑම් 400ක් තියෙනවා මෙතන. අපි දැන් මේ ටික හොඳට තඹ ගන්න ඕන. දැන් මම මේකට ලුණු තේ හැන්දක් එකතු කර ගන්නවා. වතුර කෝප භාගයක් විතර එකතු කරගන්නවා. හොයා ගන්න කොස් අනුව වතුර එකතු කරන ප්‍රමාණය වෙනස් කරගන්න. සාමාන්‍යයෙන් වැල ගහක කොස් ගන්නවා නම් වතුර මීටත් වඩා අඩුවෙන් තියාගන්න. දැන් මේ කොස් ටික විනාඩි 5ක් 10ක් තඹ ගන්න. බලන්න මෙන්න මේ ගානට තඹ ගන්න. බලන්න වැඩියෙන් තැම්බිලා නැහැ. හරි ගානට තියෙන්නේ. ගොඩක් වැඩියෙන් තැම්බුණොත් බෙරි වෙන්න පුළුවන්. දැන් මම භාජනයක් ලිපේ තියාගෙන පොල් තෙල් මේස හැඳි 3ක් 4ක් එකතු කර ගන්නවා. දැන් තෙල් රත් වෙලා තියෙන්නේ. දැන් මම ඉඟුරු සුදුරුණු පේස්ට් එකෙන් තේ හැන්දක් එකතු කර ගන්නවා. ඉඟුරු සුදුරුණු පේස්ට් එක එකතු කරගෙන මේ විදිහට ටික වෙලාවක් බැද ගන්න. මෙන්න මේ ගානට බැදීගෙන එනකොට කරපිංච කොළ 4-5ක් එකතු කරගන්න. කරපිංච කොළත් එකතු කරගෙන ටික වෙලාවක් බෙද ගන්න. හරි දැන් ගානට බැදිලා තියෙන්නේ. මම දැන් බිත්තර 3ක් එකතු කරගන්නවා. බිත්තර එකතු කරගෙන මේ විදිහට ටික වෙලාවක් හොඳට බැද ගන්න. දැන් බිත්තර ටික හොඳට කඩා ගන්න. දැන් මම ග්‍රේට් කරගත්ත කැරට් ග්‍රෑම් 150ක් එකතු කරගන්නවා. සිහින්ව කපාගත්ත ලීක්ස් ග්‍රෑම් 100ක් එකතු කරගන්නවා. දැන් මේ ටික වෙලාවක් කවලම් කරන ගමන් ටිකක් තැම්බෙනකම් බැද ගන්න. ටික වෙලාවක් මේ විදිහට තැම්බෙනකොට ඒකට මම කැරි මිරිස් කුඩු තේ හැඳි දෙකක් එකතු කරගන්නවා. ගම් මිරිස් කුඩු තේ හැඳි එකමාරක් එකතු කරගන්නවා. මිරිස් කුඩු තේ හැන්දක් එකතු කරගන්නවා.
ලුණු තේ හැන්දක් එකතු කරගන්නවා. ලුණු, මිරිස්, ගම්මිරිස්, රස යනු එකතු කරගන්න පුළුවන්. දැන් හොඳට ටික වෙලාවක් කවලම් කරන්න. කවලම් කරලා ලීක්ස් කැරට් ටික වෙලාවක් තම්බෙනකන් තියාගන්න. දැන් ලීක්ස් කැරට් තැම්බිලා තියෙන්නේ. මම දැන් තම්බගත්ත කොස් ටික එකතු කරගන්නවා. කොස් ටික එකතු කරගෙන මේ විදිහට ටික වෙලාවක් කවලම් කරන්න. මෙන්න මේ වගේ කවලම් කරගන්න. හැබැයි මේ වෙලාවේදී තැලෙන්න දෙන්නේ නැති වෙන්න හොඳට කවලම් කරගන්න. පෙරලා ගත්තත් ගැටලුවක් වෙන්නේ නැහැ. මට ටිකක් ලුණු මදි වගේ හිතෙනවා. ඒ හින්දා මම තව ලුණු ටිකක් එකතු කරගන්නවා. ලුණු එකතු කරගෙන මේ විදිහට ටික වෙලාවක් කවලම් කරන්න. කොත්තු හොඳට කවලම් වෙලා එනකොට දිලිසෙන ගතියක් එනවා. අන්න ඒ ගතිය එනකන් හොඳට කවලම් කරගන්න. දැන් ගානට ඇවිල්ලා තියෙන්නේ. මෙන්න මේ ගානට එද්දි මම දැන් ලිප් ඔෆ් කරගන්නවා. මේ තියෙන අපි හදාගත්ත කොස් කොත්තුව. ඉතින් ඔයත් හදලා බලන්න. හදලා මොනවා හරි ගැටලුවක් තියෙනම් අපිට කමෙන්ට් කරන්න. අපි ඉක්මනට උත්තර දෙන්න. වීඩියෝ එක හොඳ නම් එකත් කමෙන්ට් කරන්න කියලා මතක් කරනවා. ඔයා හදන කොස් කොත්තුවේ ෆොටෝ එකක් අපේ Facebook page එකේ post කරන්න කියලාත් මතක් කරනවා. අපිව subscribe කරලා තියාගන්න කියලාත් මතක් කරනවා. එතකොට අපේ අලුත්ම වීඩියෝ ආට ලබා ගන්න පුළුවන්. මේ වගේ අලුත් රසවත් වෙනස් විදිහේ වීඩියෝ එකකින් නැවතත් හමු වෙමු. ස්තුතියි.